ඔබේ බලශක්තියත් එක්ක ගත්තොත් කඩා වැටුණු කීපයක් තියෙනවා. ගුවන් තෙල්, නැව් තෙල්, ලිහිසි තෙල්, ඒ වගේම කෘත්‍රිම රසායන කර්මාන්ත ශාලාවලට යැවීමේ ගැටලුව ඇති බව වර්තමාන තත්ත්වය කොයි වගේද? ඔව්, එතනෙත් අපි දැක්ක එකක් තමයි දැන් මෙතන ප්‍රතිපත්ති වෙලා තිබුණෙම රජයට ව්‍යාපාර කළ නොහැකිය. ඒක නිසා මේ ව්‍යාපාර පුද්ගලික ව්‍යාපාරිකයන් සතු කළ යුතුය කියන ක්‍රමවේදය තමයි තිබුණේ. එතකොට අපි එතනදී කිව්ව එක තමයි අයිතිකරු රජයද පුද්ගලිකද කියන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ ආයතනයක. ආයතනයට පත් කරලා තියෙන්නේ නිවැරදි පාලකයන්ද කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අයිතිකරුගේ ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. එතකොට රටම පාලනය කරන්න බැරි නම් කොහොමත් ආයතනයක් පාලනය කරන්න බෑ. ඔය ඇත්ත කතාව ගත්තොත් මේ පුද්ගලයා මත තමයි මේ සියල්ල රඳා පවතින්නේ. නැත්තම් මේ අයිතිකරු බිස්නස් කරන්න බෑ කියන එක නෙමෙයි. එහෙම සංකල්පයක් නෑ. එහෙම රජයට ව්‍යාපාර කරන්න බෑ කියන එකක් නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. රජය විසින් කවුද එතනට පත් කරන්න කියන ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට දැන් බොහෝ වෙලාවට රජය යවන් කරේ එක්කෝ තමන්ගේ පැරදිච්ච මන්ත්‍රී කෙනෙක්, එහෙම නැත්තම් විශ්‍රාම ගිය කවුරු හරි තමයි ඔය ආයතන වලට පත් කරේ. සියලුම ආයතන වල. එතකොට එහෙම පත් කරපුවාම ඔවුන් සමහරට එතෙන්ට එන්නේ විශ්‍රාම දිවිය ගත කරන්න. එහෙම නැත්තම් අර තමන්ගේ දේශපාලන ඒ තිබිච්ච මන්ත්‍රීකම නැති වුණාම වෙන කරන්න ජොබ් එකක් නැති වුණාම වගේ තමයි ඔය තැන්වල ඉන්නේ. ඉතින් එතකොට කොහොමත් ඒක දුවන්න බෑ. එහෙම නැතුව මේක වෘත්තීය වශයෙන් දුවන්න ඕන. ඒක අයිතිකරු රජයද කියන ප්‍රශ්නයක් නෙවෙයි එතන තියෙන්නේ. ඒක ආයතනයේ වෘත්තීය වශයෙන් දුවනවද කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට අපි බලපුවාම මේ ඉතාම ලාභදායී ලෙස පවත්වාගෙන යන්න පුළුවන් එක ගුවන් තෙල් කියන එක. මොකද ඒක විදේශ විනිමය ඉතා විශාල වශයෙන් ගන්න පුළුවන් දෙයක්. එතකොට මේක පුද්ගලිකකරණය කරන්න ඉතා තදබල වැඩපිළිවෙලක් තිබුණා. එතකොට අදටත් ඒකේ පොඩි පොඩි අර නෂ්ටාවශේෂ තියෙනවා. එතකොට මොකද ඔවුන් ගෙන ගිය එක තමයි මේ රජයට මේවා කරන්න බෑ, අපිට මේක මීට වැඩිය කරන්න පුළුවන් කියන එක. හැබැයි අද වෙද්දී මම කියන්න සතුටුයි, දැන් ලෝකේ තියෙන සම්මතයක් මේ ෆුවල් අප්ලිෆ්ට් එක. ඒ කියන්නේ ඒකේ අදහස් තමයි ලංකාවට හෝ ඒ එයාපෝට් එකට එන ප්ලේන්, ඒ ප්ලේන්, අපෙන් ප්ලේන් කොච්චර ප්‍රමාණයක් අපෙන් කොච්චර තෙල් ගන්නවද කියන එක. එතකොට ඒ ප්‍රතිශතය 90ට වැඩිය වැඩි නම් ලෝකේ ඒක පිළිගන්නේ, ඒක ඉතාම හොඳ තත්ත්වයක් ලෙස. ඒක තමයි අපි කියන අර බෙන්ච්මාර්ක් එක වගේ තියෙන එක. එතකොට ලංකාව ඒක පසු කරලා තියෙන්නේ දැන් මේ වෙද්දි. එතකොට අර මං කියන අර ගෙන ගිය කතාවේ සත්‍යයක් නෑ කියන එක දැන් පේනවා. මොකද ඒකට ඒක දැන් කවුරු හරි කියන්න පුළුවන් ඒක මේ ඉබේ වෙච්ච එකක් නෙවෙයි. එතකොට අපි ඒක ළඟා කරගන්න අපි ක්‍රියාමාර්ග ගත්තා. එතකොට ඒ ගත්ත ක්‍රියාමාර්ග මොනවද කියලා බැලුවොත් අපි බැලුවා දැන් මේ සේවාව ගන්නෙ නැත්තේ ඇයි කවුරු හරි කියන එක. එතකොට ගන්නෙ නැති හේතු මෙන්න මෙහෙම තියෙනවා. එකක් තමයි දැන් අපේට දෙපැත්තෙන් තියෙන ප්‍රසිද්ධ තැන් දෙකක්. එකක් තමයි ඩුබායි, අබු ඩාබි වගේ ඒ පැත්ත, අනිත් පැත්ත සිංගප්පූරුව. එතකොට අපි බැලුවා ඒ ස්ථානවල ගුවන් තෙල් විකුණන මිලට සාපේක්ෂව අපි කොතනද ඉන්නේ කියලා. එතකොට අපි ඒක බලලා අපි අපේ වියදම අඩු කරගෙන අපේ කාර්යක්ෂමතාව වැඩි කරගෙන අද වෙද්දි අපි කියන්න සතුටුයි අපි ඒ මට්ටමට ඇවිල්ලා තියෙනවා. එතකොට අද වෙද්දි ගුවන් යානයක් ඩුබායි වල හෝ සිංගප්පූරුවෙන් ලබා ගන්න ප්‍රමාණය ඒ මුදලටම මෙහෙන් ගන්න පුළුවන්. ඉල්ලුමට සැපයීම ලබා දීමේ හැකියාව තියෙනවා. ඒකත් තියෙනවා. ඉල්ලුමට සැපයීම ලබා දීමේ හැකියාවක් තියෙනවා. එතකොට අපි කනිජ තෙල් නීතිගත සංස්ථාව ඉතාම නවීන තෙල් ලබා දීමේ ක්‍රම වේදයක්, ඒ කියන්නේ සිස්ටම් එකක් හදලා තියෙනවා. ඊට අමතරව තිබිච්ච එකක් තමයි දැන් ගොඩක් වෙලාවට එන එකක් තමයි මේ ගුවන් සමාගම් පිළිගන්නේ නැහැ අපි විසින් හදපු මේ ගිවිසුම්. ඒ කියන්නේ එහෙම ලෝකෙ එහෙම පිළිගන්නේ නැහැ නේ. එතකොට ඒගොල්ලෝ පිළිගන්නේ, ඒ කියන්නේ එක එක, ඒ කියන්නේ සම්මත ගිවිසුම් තමයි පිළිගන්නේ. එතකොට අපි එහෙම සම්මත ගිවිසුමකට ගිහිල්ලා තිබුණේ නෑ. අපි පාවිච්චි කරේ අපි විසින් හදාගත්ත ගිවිසුම් තමයි අපි කරේ. එතකොට අපි කල්පනා කරා එහෙම යන්න බෑ. මොකද එතකොට ඒගොල්ලන්ට සිද්ධ වෙනවා අපේ ගිවිසුම ඒගොල්ලන්ගේ නීතිඥයන් වෙත යොමු කරලා ඒවා හරි වැරදිද බලලා එච්චර මහන්සි වෙන්නේ නෑ ඒගොල්ලෝ. මොකටද එහෙම මහන්සි වෙන්නේ? එතකොට අපි කිව්වේ එහෙම නෙමෙයි, ලෝකයේ පිළිගත් ඒවා අපි කරන්න ඕන. සහ ඊළඟ එක තමයි දැන් අපි තාම පුරුදු වෙලා තියෙන්නේ ඉන්වොයිස් එකක් ප්‍රින්ට් කරලා ඒක යට අත්සන් කරලා දෙන. හැබැයි ලෝකේ තියෙන ගුවන් සමාගම් හෝ නැව් සමාගම් එහෙම ඒවා දැන් කරන්නේ නෑ. ඉලෙක්ට්‍රොනික ක්‍රමවේදයට තමයි යන්නේ. ඩිජිටල් ක්‍රමවේදයට. එතකොට දැන් මේකෙදි එන එකක් තමයි මේක සඳහා ඒ අවශ්‍ය කරන උපකරණ සහ සිස්ටම්ස් ගන්න ඕන. එතකොට ඒක අපි ස්ථාපනය කරා. ඒ වගේම අපි දැක්කා දැන් මේ ස්ථානවලට එන්නේ නැත්තේ අපේ විශ්වාසදායකත්වය පිළිබඳ. ප්‍රශ්න තියෙනවා. දැන් සමහරවිට ගත්තහම අපි හිතුවට පුද්ගලික අංශයට දුන්නා මේක හරියට වෙනවා කියලා, සමහර වෙලාවට ලාභය උදෙසාම මොන හරි දෙයක් කරොත් ඒතන තියෙන විශ්වාසවන්තභාවය අඩු වෙනවා. ඉතින් අපි මේ බ්‍රෑන්ඩ් එකක්, එතකොට දැන් සමහරු මං දැක්ක මේ ඔය සමාජ මාධ්‍ය ඔස්සේ අපිට මටත් ගහලා තිබ්බා මේ මොකටද බ්‍රෑන්ඩ් කරන්න කියලා. හැබැයි මේ සන්නාමය කියන එක ඉතා වැදගත්. මොකද මේ කනින් මං දැක්ක මේ ළඟදිත් මේ මේ කෙනෙක් කියලා තියෙනවා සමාජ මාධ්‍ය ඔස්සේ මේ ඛනිජ තෙල් නීතිගත සංස්ථාව කියන්නේ මේ තෙල් බෙදාගෙන ඉන්න තැනක් කියලා. තෙල් බෙදාගෙන ඉන්න ඒ එතන ප්‍රශ්නේ තියෙන්නේ මේ ඛනිජ තෙල් නිදිගත සංස්ථාව යනු කුමක්ද කියන එක පිළිබඳ හැම කෙනාටම අවබෝධයක් නැති එක තියෙන්නේ. නමුත් ඒක අපි දන්නේ ජනතාවගේ වැරැද්දක් කියලා. මොකද ඛනිජ තෙල් නීතිගත සංස්ථාව කියන්නේ මේ පිරවුම් හල් වල තෙල් බෙදාගෙන ඉන්න ආයතනයක් විතරක් නෙමෙයි. ඒක ගුවන් තෙල් විකුණනවා. ගුවන් තෙල් විකුණන්නේ විදේශ සමාගම් වලට. විදේශ ගුවන් යානා සමාගම් වලට. නැව් තෙල් විකුණන්නේ විදේශ නැව් සමාගම් වලට. එතකොට ඒ වගේ එතකොට දැන් ලිහිසි තෙල් කියන්නේ කෙලින්ම පුද්ගලික අංශයත් එක්ක කරට කර හැප්පෙමින් විකුණන දෙයක්. ඒකේ කිසිම අපි කියන මේ මොනොපොලි එකක්වත් එහෙම මොකුත් නෑ. එතකොට අනිත් පැත්තෙන් ගත්තාම කෘෂි රසායන. ඒක තනිකරම පුද්ගලික අංශයත් එක්ක ගැටෙමින් කරන ව්‍යාපාර. එතකොට එහෙම ව්‍යාපාර කරගෙන යන්න නම් මේක පුද්ගලික අංශයේ ව්‍යාපාරයකට කළ හැකි සියලු දේ කළ හැකි ආයතනයක් වෙන්න ඕන. සන්නාමය කියන එක ඉතා වැදගත් දෙයක්.